පින්වත්නි ඔයගොල්ලෝ දාර පටිච්ච සමුප්පාදේ දන්නවා නම් ඔයාලා කවදාවත් බිරිඳවත් පාලනය කරන්න යන්නේ. ස්වාමියාවත් පාලනය කරන්න යන්නේ. දරුවවත් පාලනය කරන්න යන්නේ. යුතුයකම් ටික කරලා, වගකීම් ටික කරලා යා හිමීට ඇඟ අයින් කරගන්නවා. එයාට උවමනාව තියෙන්නේ තවත් මේ ලෝකෙට නෑවිත් සදාතනිකව සංසිඳෙන්නයි යාට ඕන. එයාට වෙන දෙයකට නෙමෙයි උවමනාව තියෙන්නේ. එයාට උවමනාව තියෙන්නේ සදාතනිකව සංසිඳෙන්න පින්වත්. සංසිඳීමයි යාගේ අර්ථය. ඉතින් පින්වත්නි මේ විදියට ජීවිතේ බලනකොට ඔයාලට තේරෙවි, ඔයාලට දැනේවි, ඔයාලට පෙනේවි. එහෙනම් මේ ජරා මරණ දුක තීරණය වෙන්නේ ඒ උපදින තැනට සාපේක්ෂව. සමහර අයට මරණේ දවස් දෙකකිනුත් හම්බ වෙනවා. සමහර අයට අවුරුදු 12කිනුත් හම්බ වෙනවා. සමහරට අවුරුදු 20කිනුත් හම්බ වෙනවා. සමහරට මේ මනුස්ස ලෝකෙ ඉපදුනොත් අවුරුදු 75කිනුත් හම්බ වෙනවා. හැබැයි උපරිම කාලේ. දැන් මේ විදියට සත්වයක් උපදින්නේ ඇයි? ওই જાතියනේ. මොකක් නිසාද උපදින්නේ? භවපච්චයා ජාති. විපාක පිණිස කර්ම රැස්වීම නිසා ඉපදිලා තියෙන්නේ. මොකක් නිසාද ඉපදිලා තියෙන්නේ? විපාක පිණිස කර්ම රැස් වෙලා නිසා ඉපදිලා තියෙන්නේ. වෙන දෙයක් නිසා නෙමෙයි. එතකොට විපාක පිණිස කර්ම රැස් නොවුන් නැත්තම් විපාක පිණිස කර්ම රැස්ුන් නැත්තම් එයා කවදාවත් උපදින්නේ නැහැ. යම් කෙනෙක් උපදින්නේ විපාක පිණිස කර්ම රැස්වීමෙන්. එතකොට දැන් බුදුරජාණන් වහන්සේ අපට අනුදැන වදාලා යම් කෙනෙක් උපදින්නේ භවපච්චයා ජාති විපාක පිණිස කර්ම රැස්වීම නිසායි. ඒ කියන්නේ දැන් යම් කෙනෙක්ගේ උපදින්න අදාළ ශක්තිය මොකද්ද? කර්මය. යම් කෙනෙක්ගේ උපදින්න බලපාන ප්‍රධාන ශක්තිය තමයි කර්මය. අපි මේ අපිට ඕන විදිහට පාලනය කරන්න හැදුවාට පින්වත්නි කවදාවත් ඒක අපිට ඕන විදිහට පාලනය කරන්න බෑ. කාටවත් අපිට ඕන විදිහට මේක පාලනය කරන්න බෑ. මේක පින්වත්නි අපි හිතුවේ නැති වුණාට මේක ඇතුලේ හරි අద్భుත දෙයක් හැසිරෙනවා. ඒ කර්මය. එතකොට විපාක පිණිස කර්ම රැස් වෙච්ච නිසා තමයි ඉපදිලා තියෙන්නේ. ඉපදිච්ච නිසා තමයි ජරා මරණ දුක තීරණය වෙලා තියෙන්නේ. දෙවියෝ හදලා නැහැ. අම්මා හදලා නැහැ. දැන් සමහර දරුවෝ ඉන්නවා අම්මලා තාත්තලා එක වෛර කරනවා. ඒගොල්ලෝ හිතනවා මේගොල්ලෝ තමයි මේ ප්‍රශ්නේ හැදුවේ කියලා. දැන් මට මේ ඊයේ පෙරේදා එක නෝනා කෙනෙක් කතා කරලා කිව්වා එයාගේ දරුවෝ කල්පනා කරනවලු ඒගොල්ලන්ගේ ජීවිතේ බිඳ වැටෙන්න අම්මා වග කියන්න ඕන කියලා. අම්මා වග කියන්න ඕනේ. ඇයි අම්මා ධර්මයේ දීලා නැන්නේ? ධර්මයක් දුන්නා නම් ඇත්තටම අම්මා දරුවා හිතනවා මේක අපේ අම්මගේ ප්‍රශ්නයක්වත් තාත්තගේ ප්‍රශ්නයක්වත් පවුලේ ප්‍රශ්නයක්වත් කාගේවත් ප්‍රශ්නයක් නෙමෙයි. මේක මේ අපි තුල රැස් වෙච්ච කර්මයේ ප්‍රශ්නයක් කියලා. එතකොට මේ ඒ තැන විපාක පිණිස කර්ම රැස්වීමේ කර්ම ශක්තියට සාපේක්ෂව තමයි බිත්තර ඇතුළේද ගර්භාෂයක් ඇතුළේද කුණු ගොඩකද ඕපපාතිකවද උපදින්නේ කියලා තීරණය කරන්නේ. ඒකනේ මිනිස්සු කරන කර්මයේ දිහා බලන්නේ අපි කියන්නේ ඔහොම වැඩ කරන්න එපා උඹ නිරේටයයි. අනේ ඔයා ඔය හිතන විදියට වැඩ කරන විදියට ඔයා නම් දෙවිවරු අතර උපදී. එහෙනම් එයා තුල රැස් වෙන කර්මයට අදාළව තමයි කෙනෙක්ගේ උපත තීරණය වෙන්නේ කොහෙද කියලා අපි තීරණය කරන්නේ. එයාගේ කර්මයට අදාළව තීරණය කරන්නේ. එතකොට දැන් මට කියන්න ඔයාලා දැන් මම කියපුට කියන්න ඕන. එතකොට විපාක පිටස කර්ම රැස් වෙච්ච නිසා මොකද්ද වෙන්නේ? උපදිනවා. ඉපදුනාට පස්සේ ඒකට සාපේක්ෂව ජරා මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස් උපායාස තීරණය වෙනවා. එතකොට ජරා මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස් උපායාස මොකක් නිසාද පැනවිලා තියෙන්නේ? ඉපදිච්ච නිසා. ඉපදින්නේ මොකක් නිසාද? කර්ම රැස් වෙච්ච නිසා. විපාක පිණිස කර්ම රැස් වෙච්ච නිසා. හොඳයි මට කියන්න. එතකොට දැන් මේක අපේ අම්මා කරපු තාත්තා කරපු ආණ්ඩුව කරපු කවුරක් කරපු දෙවියෝ කරපු ප්‍රශ්නයක් නෙමෙයි. ඒ කර්ම රැස් කරේ Tamanනේ. ඒ කියන්නේ මම රැස් කරපු කර්මයට දරුව විඳවන්නේ නැහැ. දරුව රැස් කරපු කර්මයට අම්මා විඳවන්නේ. එයා Tamanගේ කර්මයේ උරුමය Tamanටයි තියෙන්නේ. ඒක ලෝකේ ධර්මයක්. Taman රැස් කරපු කර්මයේ උරුමය තියෙන්නේ කාටද? Tamanට.
ඒක ලෝකේ කාටවත් තියෙන එකක් නෙමෙයි. එතකොට මේ විපාක පිණිස යම් තැනක කර්ම රැස් වෙන්නේ. විපාක පිණිස යම් තැනක කර්ම රැස් වෙන්නේ. හොඳ සිහියෙන් අහන්න ඕනේ. දැන් මං ආය ඇහුවාම කියා ගන්න බැරි වුණොත්. විපාක පිණිස යම් තැනක කර්ම රැස් වෙන්නේ මොකක් නිසාද? උපාදාන පත්‍ය භව. මේ සිත බැඳුනාමයි කර්ම රැස් වෙන්නේ. අපේ මේ හිත තියෙන්නේ. මේ සිත බැඳිච්ච තැන්වල කර්ම රැස් වෙන්නේ. එතකොට බැඳෙන්නේ ගතින් නෙමෙයිනේ. කෙනෙක් බැඳෙන්නේ සිතින්. අපි බැඳෙන්නේ කොහොමද පින්වත්නි? සිතින්. එතකොට සිතින් බැඳුනාම තමයි පින්වත්නි අපි තුල කර්ම රැස් වෙන්නේ. හොඳට බලන්න නොබැඳිච්ච ඒවා අපිට අතෑරෙනවද නැද්ද? අතෑරෙනවා. දැන් ඔයාලා මේ මේසෙට බැඳින්නේ නැහැ. මේ මේස කොච්චර වටිනා එකක් වුණත් ඔයාලා මේ බණ අහද්දි මේ මේසෙ පේන්නේ නැද්ද ඔයාලට? පේනවා. මේකට බැඳින්නේ නැහැ. ඒතකොට ඔයාලට ගෙදර අරන් යන්න හිතෙන්නේ නැහැ. අර මේසේ හොඳට තියනවද දන්නේ නැහැ නේද කියලා ඔයාලට ගෙදර ගිහින් මේ ප්‍රඥා නාලිකාවට කෝල් කරලා අහන්න හිතෙන්නේ නැහනේ. නම් මේක දකින්නවා. බැඳින්නේ. මේක දැක්කාම දැක්ක තැනම ඔයාලට මේ මේසේ අතෑරිලා යනවා. මේක දැක්ක තැනම ඔයාලට අතෑරිලා යනවා. එහෙනම් ලෝකේ දැක්ක තැනම අතෑරින්නේ නොබැඳිච්ච ඒවා විතරයි. බැඳුනොත් බැඳිච්ච තැන්වල කර්ම රැස් වෙනවා. සිතින් බැඳෙන එකට අපි කියනවා මොකද්ද? උපාදානය. බැඳෙන එකට මොකද්ද කියන්නේ? උපාදානය.